හැමෝම පිළිගන්නවා plan B channel එකට. ඉතින් අදත් ඔයාලට වැදගත් වෙයි කියලා හිතන දෙයක් තමයි මම අරගෙන ආවේ. හොඳයි අපි වීඩියෝ එකට යන්න. වීඩියෝ එකට යන්න කලින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගන්න කියලා ඉල්ලනවා. මේ වීඩියෝ එකෙන් ඔයා දෙයක් ගත්තා නම් හොඳයි කියලා හිතුණා නම් ඔයා අනිවාර්යෙන් වීඩියෝ එක like කරන්න comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තවත් කෙනෙක්ට දැනගන්න share කරන්නත් අමතක කරන්න එපා. හොඳයි. මම යන්නම් ෆියුචර් එකට. මොකද මම ගොඩක් වීඩියෝස් ගැන කරලා තියෙන්නේ ෆියුචර් ගැන වලට. එතකොට මගේ පේනවා ඇති මගේ ෆියුචර් බැලන්ස් එකේ දැන් කීයක්වත් නැහැ. මෙතන කීයක්වත් නැහැ බැලන්ස් එක. හොඳයි මම මේකට දැන් හිතන්න ඔයාට USDT නැහැ කියලා. ඔයාට USDT නැහැ මේ වෙලාවේ. මෙහෙම බලමුකෝ. මම සම්පූර්ණ wallet ටික පෙන්නන්නම්. right overview. right. එතකොට මගේ මෙතන තියෙන earn වලට දාලා මම ඩොලර් USDT 55ක මගේ earn වල savings තියෙනවා. එතකොට මගේ funding wallet එකේ මෙන්න මේ ගාන තියෙනවා. USDT 2යි ගානක් තියෙනවා. spot wallet එකෙත් තියෙනවා. එතකොට මගේ future wallet එකේ දැනට අනිත් ටික මම hide කරන්නම් wallet වල සල්ලි නැති ඒවා. එතකොට මෙතන පේනවා ඇති ඔයාලට මගේ future wallet එකේ දැන් balance එකක් නැහැ. ඉතින් මම trade කරන්න USDT ටිකක් ඕනේ කියලා හිතන්නකෝ. එහෙම වුණොත් ඔයාලට පුළුවන් ඔයාගේ spot wallet එකේ තියෙනවා නම් මොනවා හරි coin ටිකක් ඔයාලට තියෙනවා නම් සාමාන්‍යයෙන් අපිට USDT 5ක් විතර තිබ්බත් ඇතිනේ trade කරගන්න. එතකොට දැන් ඔයාලට USDT 5ක්වත් නැත්තම් එහෙම නැත්තම් හිතන්න ඔයා future trade එකක් දාලා ඉද්දි trade එකක් හිර වෙනවා කියලා. ඒ කියන්නේ ඔය stop loss එහෙම මොකුත් දාලා නැහැ. ඒකින්ද trade එක හිර වෙනවා. එහෙම නැත්තම් ඔයා target එකක් කරන් තියනවා trade එකක් දාන්න. ඒකට ඔයාට තියෙන USDT ප්‍රමාණය මදි. හැබැයි ඔයාගේ spot wallet එකේ ඔයාට coin තියෙනවා. ඒ coin හැබැයි ඩොලර් 10ට වඩා අඩු නිසා ඔයාට ඒක convert කරගන්න බෑ USDT වලට. ඒ කියන්නේ sell කරලානේ ඔයාට ආපහු මාරු කරගන්න වෙන්නේ. ඒක නිසා බෑ. හරිද? එතකොට ඔයාට කරන්න පුළුවන් මෙන්න මේ දේ. දැන් මගේ earn වලට මට හම්බෙලා තියෙන පොලිය තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ දවස ගානේ මට හැදෙන පොලිය තමයි මගේ තියෙන USDT 50 ගානකට මට හම්බෙන පොලිය තමයි මේ දවසකට 0.19ක පොලියක් මට හම්බෙනවා. මම උතන මගේ earn වල තියෙන ගාන USDT 50ක් මම අනිවාර්යෙන් හෝල්ඩ් කරනවා. මේක 50ට වඩා අඩු නම් මම එතන තව මොනවා හරි coin ටිකක් දාලා හරි මම එතන 50 balance එක තියාගෙන ඉන්නවා. ඉතින් මට දවසට එතන coin ශත 0.19ක් එනවා. ඉතින් හිතන්න මේ වගේ වෙලාවට ඔයගේ future wallet එකේ balance එකක් නැහැ. හරිද? මෙන්න මේ වගේ future wallet balance එකක් නැහැ. හරි අර වගේ coin එකක් ඔයාලා trade එකක් දාන්න ගිහිල්ලා ඔයා හිර වෙලා ඉන්නවා. ඔයාගේ coin තියෙනවා. නමුත් ඔයාට ඒක sell කරගන්නත් මදි වගේ නම් ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ spot wallet එකට ගිහිල්ලා මේ තියෙන coin ඔයාට කැමති එකක් මෙන්න මෙතනින් convert all small assets කියන එක දීලා ඔයාට මේක convert කරගන්න පුළුවන් BNB වලට. right මෙතනින් ඔයාට all කියලා දුන්නොත් මේ ඔක්කොම මේ කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයා කැමති coin ටිකක් තෝරලා ඒ ටික විතරක් right මම මෙතනින් මෙන්න මේ ටික මම convert කරගන්නම් ඔයාලට පෙන්න ගන්න. USDT මම convert කරන්නේ. right එතකොට මේ කහපාට ටික එක වෙලා තියෙන ටික මම තෝරගත්තා convert කරන්න. දැන් මට මෙන්න මෙච්චරක් BNB හම්බ වෙනවා. මම මේක convert කරන්නම් BNB වලට. right එතකොට ඔයාලට පේනවා ඇති 102ක් fee එකක් විතර කැපෙනවා මෙන්න මෙතෙන්දී. කමන්නේ ඒක උනාට මට ඒක මේ වෙලාවේ හැටියට වටනවා කියලා හිතලා මම ඒක කන්ෆර්ම් කරනවා. හොඳයි අපි ආපහු යන් අපේ spot wallet එකට. right ඔයාලට දැන් පේනවා ඇති මෙතෙන් මට මගේ spot wallet එකේ තිබුණ coin ටික හරි ඔයාගේ wallet එකේ තියෙනවා නම් මොකක් හරි එක coin එකක් ඔයාට මෙන්න මේ විදිහට convert කරගන්න පුළුවන්. ඉතින් මේකෙදිත් ඔයාට USDT කරගන්නවා නම් ආපහු මේක sell කරලා තමයි ඔයාට USDT කරගන්න වෙන්නේ. ඉතින් එහෙම නොකර මේ විදිහට පොඩි අගයක් තිබ්බත් කරන්න පුළුවන් විදිහක් තමයි මම මේ කියන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ balance එක නැහැ කියලා හිතන්න. මේ තියෙන්නේ මගේ balance එක නැහැ. ඒක මම තියෙන්නේ 711. මම මේක 711 මම convert කරනවා USDT වලට. ඉතින් කොහොමද මේක අපි convert කරන්නේ? ඔයා යන්න ඉස්සෙල්ලාම ඔයාගේ future wallet එකට.
හරිද ෆියුචර් වොලට් එකට ගිහිල්ලා මේක ට්‍රාන්ස්ෆර් කරගන්න සාමාන්‍යයෙන් ඔය USDT වෙන්නේ නැති ට්‍රාන්ස්ෆර් කරන්නේ මෙතෙන් ඔයා ට්‍රාන්ස්ෆර් කරන්න BNB ඒතකොට මම තියෙන ටික ඔක්කොම ගෙනාවා. ඔයාලට මතක ඇති එතන තිබුණේ ශත 11යි මගේ බැලන්ස් එක තිබුණේ. රයිට් මෙන්න මෙතෙන් ආවා. දැන් මෙතන තියෙනවා ශත 11ක්. ඉතින් අපි ෆියුචර් වලට එකට ගිහිල්ලා බලමු මෙතන පෙන්වනවද කියලා. රයිට් මෙතන පෙන්වන්නේ නැහැ. ඔයාලට පේන්නේ නැති මෙතන පෙන්වන්නේ නැහැ. මෙතන බිඳුවයි තියෙන්නේ. මොකද මෙතන ට්‍රේඩ් කරගන්නේ අපි ට්‍රේඩ් කරන්නේ USDM ෆියුචර් කියන එකෙන්. එතකොට කොයින් එකක් එක්ක නෙමෙයි අපි ට්‍රේඩ් කරන්නේ USD එකක් එක්ක නිසා. එතකොට මගේ මේ වොලට් එකේ ආපු සල්ලි එතකොට කොහෙද ගියේ? රයිට් අපි බලමු ආපහු. මේ තියෙන්නේ ෆියුචර් වොලට් එක. දැන් මෙතන ගියාම පෙන්නනවා ශත 11ක් තියෙනවා කියලා. රයිට් මේක චුට්ටක් උඩට දාගන්න. එතකොට මෙතන උඩට ගියාම අපි ට්‍රේඩ් දාලා තියෙනවා නම් ඒකේ පොසිෂන් ටික පෙන්වනවා. ඒ වගේම මෙන්න මෙතන ඇසෙට් කියන එක ක්ලික් කරාම ඔයාලට පේනවා BNB තියෙනවා. BTC තියෙනවා. ADA තියෙනවා. BUSD තියෙනවා. රයිට් මෙතන පෙන්නනවා ඔයා තියෙන කොයින් ටික ඔක්කොම වගේ පෙන්වනවා මේකට සපෝට් කරන. ඉතින් අපි මෙතන අපිට ඕනන්නේ අපි ගාව තියෙන කොයින් ටික විතරයි. ඒතකොට මම මෙතන කොයින් ටික 0 බැලන්ස් තියෙන ඒවා ටික අයින් කරගන්න මෙන්න මෙතන ටික් එක දාලා. රයිට්. එතකොට ඔන්න පේනවා මගේ තියෙන්නේ BNB ටික විතරයි. දැන් මට පේනවා මගේ බැලන්ස් එක තියෙන්නේ කොතනද කියන දේ මෙතනින් පැහැදිලිව පේනවා. ඉතින් මේක සම්පූර්ණ අපි මෙතන overview වලට ගිහිල්ලා බැලුවොත් ඒත් පෙන්වන්නේ මෙතන මගේ future wallet එකේ ශත 11ක් තියෙනවා කියලා. ඉතින් මෙතන බැලුවොත් පෙන්වන්නේ නැහැ. ඒ තියෙන්නේ මෙතන asset වල අපේ ගත්ත coin ටික තියෙනවා. ඉතින් අපි මේක කොහොමද USDT කරගන්නේ? ඉතින් අතෙන්දී නම් spot එකේදී නම් අපිට $10ක් මේක balance එකක් තියෙන්න ඕනේ මේක sell කරගන්න. හරි. මෙතෙන්දී පුළුවන් ඔයාට මේ තියෙන balance එක මෙන්න මෙතන convert කියලා තියෙනවා. මේ අපි ඉන්නේ future එකේ අපි transfer කරගන්න තැන තමයි ඉන්නේ. transfer කරගන්න තැන spot wallet එකෙන් මේක transfer කරගන්න තැන තමයි මේ ඉන්නේ. ඉතින් අපි මෙතන ඉඳලා මෙතන convert කියන එක දෙනවා. right. එතකොට මෙතන ඔයාලට පේනවා ඇති coin දෙකක් select වෙලා තියෙනවා. ඉතින් අපි මේක ඉස්සලාම අපිට ඕනන්නේ USDT නිසා USDT කියන එක 2 කියන තැනට අපි USDT දාගමු. මෙතන BUSD තමයි select වෙලා තියෙන්නේ. මම ඒක convert කරගන්නවා BNB වලට. right. මෙතන BNB දැම්මා. මෙතන දැන් USDT දෙන කියන්නේ USD BNB මට USDT කරගන්නයි උමනාව තියෙන්නේ. මම මෙතන max කියලා දෙනවා. right. ඔයාලට පේනවා මෙතනත් ශත 11ක් තමයි තියෙන්නේ. ඒකට මට receive වෙනවා ශත 11ක් කියන දේ. right. මම මේක confirm කරනවා. right. මේ බලන්න මට බිඳුව ශත 11යි 76ක් convert වුණා. මෙන්න done කරා. දැන් අපි යමු අපව අපේ future එකට. right. මේ තියෙන්නේ ඒ balance එක. ඉතින් මේක පාවිච්චි කරන්න තියෙන්නේ ඔයාට මම අර කියපු විදිහට trade එකක් දාන්න balance එක මදි නම් ඒ වගේම ඔයා liquidation වලට යනවා නම් ඔයාට බේර ගන්න සාමාන්‍ය USDT ටිකක් ඕන නම් ඒකට ඔයාගේ balance එකෙන් ගේන්න පුළුවන්. ඉතින් ඒක ඔයා ඉන්න position එකත් එක්ක ඔයා තේරුම් ගන්න ඕනේ මම මේක ගේනවද නැද්ද? නැත්නම් ඒක liquid වෙන්න දෙනවද? නැත්නම් මම මේක බේර ගන්නවද කියන තීරණය ඔයා හරියට අරගෙන තමයි මේ දේ කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා isolated දාලා trade කරන කෙනෙක් නම් isolated දාලා තියද්දි ඔයාට margin add කරන්නත් balance එක මදි නම් මෙතන මේ විදිහට ගේන්න පුළුවන්. ඉතින් තියෙන ටික ටක් ගාලා convert කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මම මෙතෙන්දි කියලා දුන්නේ. වීඩියෝ එක වටිනවා නම් වීඩියෝ එකට like කරන්න comment කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න ඉල්ලනවා. නොදන්න කෙනෙක්ට දැනගන්න වීඩියෝ එක share කරන්නත් නවත කරන්න එපා. හොඳයි. ආයෙත් වටින කියන වීඩියෝ එකක් අරගෙන ආයෙත් එන්නම්.